හරි යාළුවනේ අපි මේ වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද C ප්‍රෝග්‍රෑම් එකක් රන් කරන්නේ කියලා. ඒ කියන්නේ මම ඔයගලන්ට කලින් වීඩියෝ එකක් කතා කරා C ප්‍රෝග්‍රෑම් එකක් රන් කරන්න කියන්නේ C ප්‍රෝග්‍රෑම් එකේ මූලික කොටස් ටික. ඉතින් අපි බලමු මේකේ ඊතුරු කොටස් ටික. හරිද මේ hello world කියලානේ C ප්‍රෝග්‍රෑම් එක. ඔයගලන්ට මතකයිනේ hello world කියන එක. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක කියලා දින්නේ C ප්‍රෝග්‍රෑමින් වලින්. හරිද? අපි යන වීඩියෝ එක ගිහලා බලමු කොහොමද මේක හදන්නේ කියලා. වීඩියෝ එකේ අවසානයේ තියෙනවා අලුත් ප්‍රෝග්‍රෑමින් එකක් C ප්‍රෝග්‍රෑම් වලින් කරන. ඒ කියන්නේ ඔයගලන්ට පොඩි නිර්මාණයක් අනිවාර්යෙන් එකත් මතක ඇතුව කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න, වැදගත් කියලා හිතනොත් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් කරන්න මතක ඇතුව. ඔයගලන්ට හැම වීඩියෝ එකකම විස්තර කියන්නේ මම කරන හැම වීඩියෝ එකක විස්තර ෂෝට් නෝට් එකක් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. අනිවාර්යෙන් ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලලා ඒවා ටික තේරුම් ගන්න. වීඩියෝ එකේ තේරෙන්නේ නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එක තියෙනවා. ඒ ටික බලලා ඒකෙන් තේරුම් ගන්න තමයි තියෙන්නේ. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. Black Hacker Team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a Black Hacker Team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. හරියනේ අද අපි කතා කරන්නේ කොහොමද Termux සහ C ප්‍රෝග්‍රෑම් එක කොහොමද රන් කරන්න කියලා බලන්න තමයි අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ. හරිද? එහෙනම් අපි ගිහලා අපි ප්‍රෝග්‍රෑම් එකක් අපි ලියන්න ඕනේ. හරිද? ඉතින් මම කෝඩින් C එකට ගියන් පස්සේ මේ මෙතන ටික පස්සේ දැන් මෙතන ඔයගලන්ට වෙනදී stdio.h කියන ෆයිල් එකක් තියෙනවා. ඉතින් යාළුවනේ මේ stdio.h කියන්නේ stdio.h කියලා තමයි කියන්නේ. කියන්නේ h කියන්නේ header කියලා. සාමාන්‍යයෙන් අපි මේක ගත්තොත් කියන්නේ stand input output header file කියලා තමයි අපි මේක කියන්නේ. ඒ කියන්නේ මේ මෙන්න මේක. මේ තියෙන්නේ. මෙන්න මේ කොටස. ඔන්න ඕක තමයි header file එක කියන්නේ මේකේ. හරිද? ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක අපි රන් කරාම අපිට වෙන්නේ අපි කතා කරා කලින් වීඩියෝ එකේ කොහොමද ඒක වෙන්නේ කියලා. කියන්නේ hello world කියලා වෙන්නේ. අපි දැන් බලමු කොහොමද අපේ Termux සහ C ප්‍රෝග්‍රෑම් එක රන් කරගන්නේ කියලා. හරිද? ඉතින් මෙන්න මේක ඔයගොල්ලෝ කිසිම මුකුත්ම ගන්න යන්න එපා. මේ කෙලින්ම select all දීලා කෙලින්ම සම්පූර්ණ මේක copy කරගන්න. හරිද? copy කරලා Termux වලට යන්න. Termux වලට ගිහිල්ලා ඔයගොල්ලෝ nano file එක open කරන්න ඕනේ. ඒකට කොහොමද? nano. හරිද? හරි. ඔන්න nano එකට ගියම ඔන්න nano file එක open කරා. open කරලා මෙන්න මේක මේ code එක අතනට දාන්න ඕනේ. දාලා ඔයගොල්ලෝ මේ ඊතල් වලින් හරියටම හදා ගන්න ඕනේ. මේක නැත්තම් errors එන්න ඉඩ තියෙනවා. හරිද? අපේ මේ program එකේ errors එන්න ඉඩ තියෙනවා. මේක ඇත්තම කොහොම tool එකක් කියන්නේ program එකක් තමයි. හරිද? මේක දන්නේ නැත්නම් අපිට ඒක කරන්නත් බැරි වෙන ටූල් එකක් අත දාගන්න. ඒ හින්දා මේක අනිවාර්යෙන් ගොඩ දාගන්න ඕන. හරිද? ඉතින් මේක අනිවාර්යෙන් මේ stdio.h කියන ෆයිල් එක හරියට මේකන්ට බැලන්ස් කරලා තියන්න. හරිද? මේව ඉඩ තියෙන්න ඕනේ. හරිද? නැත්තම් මේ ඔයගලන්ට error එකක් එන්න ඉඩ තියෙනවා. හරිද? ඊට පස්සේ ඊළඟ
ඊළඟ එක තමයි මෙන්න මේවා ගානට හදා ගන්න ඕනේ. හරිද? නැත්නම් ඔයගලන්ට එරර්ස් එන්න ඉඩ තියෙනවා. දැන් අපි ප්‍රෝග්‍රෑම් එකක් ගහන්නේ කොහොමද? hello world කියන ප්‍රෝග්‍රෑම් එක තමයි අපි රන් කරවන්නේ Termux අරන්. ඒ කියන්නේ C අපි හදපු දැන් අපි හිතමු අපි හැදුවා කියලා ඒ ප්‍රෝග්‍රෑම් එක hello world කියන. ඉතින් ඒ හදපු ප්‍රෝග්‍රෑම් එක අපි රන් කරවන්න තමයි යන්නේ. හරි. ඔන්න ඉතින් මම ගානට හදාගෙන cctr එකයි s එකයි ගාලා save කරලා දැම්මා. හරි. ඊට පස්සේ save කරලා නමක් ඉල්ලුවා. අපි දෙමු අනිවාර්යෙන් අපි hello world කියලා දෙමු. ඒක ලේසියි. HELLO hello අනේ අපි දෙමු hello.c කියලා දෙමු. හරි. ඔන්න hello.c කියලා ඔන්න මම enter බටන් එක දුන්නා පස්සේ මයෙන් අහනවා මේක save කරන්න ඕනද කියලා. ඉතින් මම හින්දා y දීලා ආයි ctrl එකයි x එකයි ඔබනවා. ඔන්න ෆයිල් එක හැදුනා. හරිද? දැන් අපිට කරන්න යන්න තියෙන්නේ CLANG plain කියලා කියුවා. plain කියන්නේ C programming. අපි කතා කරන කලින් වීඩියෝ plain install කරන විදිහ කියන්නේ C programming install කරන විදිහ. හරිද? plain HELLO hello.c. හරිද? ඔන්න මේව දැන් මේක අපි enter කරන් පස්සේ ඔන්න ඔබ හිමීට ආයි අපි මේ හිමීට වැඩ කරන්න ඕනේ. ඒ කියන්නේ ඕන දකින්න නැති ප්‍රෝග්‍රෑම් එක වැඩ කරනවා නම් තමයි ස්ලෝ මෝෂන් එකේ ගිහිල්ලා ආයේ ඩොලර් සයින් එකට එන්නේ. හරිද? වැඩ කරන්නේ නැත්නම් එරර් එකක් එනවා. ඒතකොට ඔයගොල්ලෝ බලන්න අර මේ නැනෝ ෆයිල් වල වැරද්දක්ද කියලා. හරිද? හරි. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් අය නැනෝ ෆයිල් ඕපන් කරගෙන NaNO nano hello.c. හරිද? ඔන්න මම නැනෝ ෆයිල් එක අපි හදපු ප්‍රෝග්‍රෑම් එක. හරිද? මේ අපි හදපු ප්‍රෝග්‍රෑම් එක තමයි තියෙන්නේ. හරිද? ඔයගලන්ට කියන්නේ ඔයගොල්ලෝ මොකක් හරි එරර්ස් එකක් තිබ්බොත් ඔයගලන්ට ඔහොම ගිහිල්ලා ඒ ඕපන් කරලා බලන්න පුළුවන් මේ වගේද තියෙන ප්‍රෝග්‍රෑම් එක කියලා. හරිද? හරි. ප්‍රෝග්‍රෑම් එක වැඩ කරන හරියටම ආවොත් තමයි ඔය කලර්ස් ඇටෙන්නේ. හරිද? ඒ serial එකයි x එකයි ගාලා මම සේව් කරලා දැම්මා. හරිද? ඊට පස්සේ තියෙන්නේ .ැලයිරක් a.out out. හරි. ඔන්න මම enter කරාන් පස්සේ ඔන්න වැටුණා අපේ hello world කියලා එලා වැටුණා. හරිද? දැන් මම ඔයගලන්ට පොඩි වෙනසක් කරලා පෙන්නන්නම්කෝ පොඩි වැඩක් කියලා දෙනවා කියලා. ඔයගොල්ලෝ අනිවාර්යයෙන් මේ ප්‍රෝග්‍රෑම් එක මෙහෙමම ගහ ගන්න වරද්ද ගන්න එපා. හරිද? මෙහෙමම ප්‍රෝග්‍රෑම් එක ගහ ගන්න මේ හරියට ඉඩස් පරතර එහෙම බලලා. හරිද? ඒ කියන්නේ මේ තරුව තියෙනවා මම දැන් මෙතන ඉඩස් දැන් පොඩ්ඩක් වෙනස් කරොත් බලන්නකෝ එන්නේ දැක්කනේ. එතකොට එන එක තේක්කනේ. එහෙම නෙවෙයි අපිට මේ හරියට කරන්න ඕන නම් මේක හරියට අදා ගන්න ඕනේ. හරිද? ඉඩස් ඔක්කොම ගානට හදලා හදාත්තම කොටු ඔක්කොම ගේනවා. හරිද? හරි. ඊට පස්සේ මම මේ ටික මම කොපි කරනවා. හරිද? මම පුළුවන් නම් මේ කෝඩ් එක ඩිස්ක්‍රිප්ෂන් දාලා තියන්නම්. එතකොට කට්ටියට ලේසියෙන් ගන්න පුළුවන් වෙයි. හරි. ඔන්න මම Termux එකට ගිහිල්ලා nano ෆයිල් එකක් ඕපන් කරලා ඔන්න මම කෝඩ් එක කොපි කරනවා. හරිද? කොපි කරලා පේස්ට් කරනවා. කොපි කරලා පේස්ට් කරලා ඔන්න ctrl එකයි s එකයි ගාලා මම මේක සේව් කරනවා. මේකත් HELLO hello.c කියලා මම සේව් කරනවා. සේව් කරලා y එක දීලා ආයි ctrl එකයි x එකයි ගහනවා. ඊට පස්සේ මම මේක රන් කරන්න යන්නේ. එතකොට ඩොට් එකයි ඇලයිරයි a.out out. එක්කනේ අපි අද ප්‍රෝග්‍රෑම් එක තමයි මේ තියෙන්නේ. හරිද? දැන් අපි ඕන වෙලාවක ඩොට් ඇලයිරක් a.out out කියලා ගියවම අපිට මේ හදාගත්ත කොටුව එනවා. හරියට ප්‍රෝග්‍රෑම් එක ගහගන්න වරද්ද ගන්න එපා. මම අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් දාන්න පුළුවන් දාන්නම් ප්‍රෝග්‍රෑම් එක. ඔයගොල්ලෝ නැත්තම් කියන්නේ පුත් සමහරකට මේ වැඩ කරන්නේ නැති වෙනවා. ඒ කියන්නේ මේ ඉඩස් පරතර මේ වචන වල ඉඩස් පරතර ඔක්කොම හරියට තියෙන්න ඕනේ. මේක ලේසි අමාරු නෑ. හරිද? දැන් සාමාන්‍යයෙන් ගත්තොත් මේ ඉන්ටර්නල් පල්ලා සංගල වරහණ වලදී හරිද? ඒ අදාළ සංගල වරහණ දාලා
ඊට පස්සේ ඒ ටික කරගන්න ඕනේ. හරිද? ඊට පස්සේ මේ ඉඩ පරතර ගන්නන්නේ කොහොමද? උඩ වචනෙත් එක්ක තියෙන ගැලපෙන්නේ උඩ වචනෙත් එක්ක ගැලපෙන්නේ මොකක්ද කියන්නේ? දැන් මේ දැන් n එක තියෙනනේ. දැන් මේ n එක පල්ලෙහා තමයි අපි print එක type වෙලා තියෙන්නේ. int එකේ n එක ගාව තමයි print එක type වෙලා තියෙන්නේ. ආන් එහෙම තමයි ඔයගොල්ලෝ මනින්න ඕනේ. ඒක මැනලා ඒ විදිහට කරගන්න. එතකොට මේ ඉඩස් පරතර එතකොට මේ ටික නම් ඔයගලන්ට හදාගන්න ලේසි වෙයි කියන්නේ පොඩ්ඩක් චුට්ටක් ඉතින් මාන්සි වෙන්න ඕනේ. ඒ පරතර ටික හදාගත්තාම වැඩේ හරි. ඔය හරියට මේ සකල වරහන් ඔක්කොම සහ ඉලක්කම් ටික හරියට තිබ්බොත් තමයි අපේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්නේ. හරිද? එහෙනම් ඉතින් අපි next video එක හම්බෙමු. අනිවාර්යෙන් මම පටන් ගන්නකොට වගේ වීඩියෝ හොඳයි නම් like කරන්න, යාළුවන්ට අබ්බාන share කරන්න, comment කරන්න ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා තියන්න. ඕගොල්ලන්ට තව ඉගෙන ගන්න ඕන නම් ඒ වගේම මේක අපේ channel එකට උනන්දුවක් ඇති වුණා නම් අනිවාර්යෙන් channel එකේ notification all කරලා තියා ගන්න මගේ YouTube channel එකේ. එහෙනම් ඉතින් අපි ගිහලා එන්න.